आदरे मंग आदरे कथा वे आलिया शनायर पिहेंगानी ने आना वा मैं वेला वे शनाय किया ना या मोना आदमी कराने आने पिहे पैतकर दान किया ला पिहे विसिकरने पारे गाना वा आलिया डे कंबल पारक मैं वेला वे किया ना वा आरे सैमसंग वेला इन्ने बैरी दगी ला मैं वेला वे मितन टे ना वा तानु तानु किया ना मुन्नी ओया मैं मनाद कराने हदुए किया ला किया ना वा मैं वेला वे शनाय रावला बाल ना वा तानु दिया तानु इड पासे आगे आते आइंगर गान ना वा शनाय आगे अंगेन मैं वेला वे आलिया टोना थी तागान ने बै मुकद्दमे वेला ती ने मुन्नी टा किया ला थी मैं इने शनाय ने शनाय किया ना वा मां किया ने दे आने बैरी होना आद पोड्डा की वसंग इन्ने बैरी होना आद किया ला किया ना वा तानु ओयागे आलुआ नेद ओयाटवत कियला देने बेरी उनाद मं कियन दे मं हेमदामत ओयागे पैत्ते तमाई हिटिये आलिया अय्योट मे देवल तेरे नैत्त कियला कियनवा कियनवा मम शनाय वगे हसिरिला मे हेमदेम करे ओया वेनुवेन दिशा सूरज इदा मं दैक्कने आलय कामरे लस्सनट सरसला तिब्बा दन्नवने एगोल्लो कामरे इद्दी मोकद्दे वेन्ने ए दे वुनोत ओयाट ओयागे सूरज नैति वेला यानवा या दिशाट आई ती वेनवा इतिंग ओयात सूरज आदरे करनवा ने एक निसा तमें मम्मे हेमदेम करे कियनवा कियनवा ओया हितना तावमात मम्मे करपु देवाल वैरदी कियला मट पुलुवान मे कामरे नेलियट यान एत पोड्डा तेरुं गान मम्मे देवाल करे ओया गेन हितला ऐ वाड तेरेन नैते सूरजुई दिशाई एदिन्नगे एदिन्नट उनोत ओयाट मुकद वेन्ने मं इतिंग हेमदामत ओयागे पत्ते तमा हिटिये मम हुंद करन्न गिहिल्लात ओयागेन बैलुं ोने किएन मे वेला शनाय ओया हितनवा मम्मे दे करे वरदी कियला इतिंग मंग अनिवार्यम सूरज दिशा वाय मेघदरी न्यवन्ना मुखमहरी कर लगेला शनाय मतनी ज्ञानवा शनाय मतनी ज्ञान दी आलिया कथा करना मुन्नी ओहम नवती न कियला मे वेला शनाय कियान्नी आलियाट ओया मे विद्यट मुन्नी कियला कथा करने को हुंद ने ओया लमाव मेहटे वे शनाय विद्यट हसीरेन्न ने इतिंग ओयात मर शनाय कियला कथा करो थुंदाय कियला कियना एक नेवे मुन्नी ओया मे करपु दे हरी कियला कियनवा कियनवा ओ मम्मे दे करे ओया वेनुवेन आलिया कियनवा ओया मे हेमदेम करपु एक हुंदाय मट तोनुने मे देम तमाय मट मगे ऐस देकट पेन्न ओय सूरजुई दिशाय इन्नोने सूरज मगे वितराय अरे दिशा गे नेमे एदात मंग एगोल्लोंगे गेदर गिनितियला एगोल्लोंट ए हनीमून एक गत करान दून नहा कियला कियनवा मैं वेलावे कियनवा मम हेमदामत ओयागे पैत्ते तमाय हिटिये ओया माव तेरुम गत्ते ने एकाय मे हेमदेम उने कियला मैं वेलावे शनाया कियनवा आलियाट आलिया कियनवा हैबै एक देयक ओया मगे पैत्ते इन्नवा नंग अपे पैत्ते हेम वेलेम अपि दिननवा अभी पैरा दिन ने हम वेले में अभी दिन अन्न होने के लिए तमाय मैं वेला वे आलिया किया ने किया ना मातकती आगान ने ओया वैराद्दक मुना हरि करोत मातकती आगान ने वांगे लामाई दिन ना डे मुना वे इधर के लिए दाने ने के लिए मैं वेला वे आलिया किया ना वा ओये वेला वे दी तमाय गिदर ऐतुलटे क्या ने आलिया कामरे ऐतुलटे गगन ने इन्ने मैं वेला वे आलिया यात दिक्कत लती बात हिमीट गानवा किया ना मुकद मे आलिया कियला किया ना वा नै मे आइये मे केल तमा किया ने मैं वेला वे गगन किया ना वा ओया मुकद मे कामरेट आवे शनाया ओया दानवा ने दे सूरज के दिशा के मंगल रात्रि सरसन दिया ना कियला यामु याला कामरेट कियला मैं वेला वे किया ना वा शनाया गगन ने के पास इतने ज्ञानवा सूरज दिशा मे दिन कथा करमीन तमा याने दिशा कियनवा थैंक यू कियला मैं वेला वे सूरज कियनवा थैंक यू एत मोकडद कियना आ ओया मगे ओयाट मंग प्लेट करन दुन्ने करद थैंक यू कियन कियला कियनवा मैं वेला वे दिशा कियनवा एकड नेवे मम आरे थैंक यू केवे मे मगे पौलक मट लबा दुन्नर कियला एहेम किवाड पासे सूरज हिना वेनवा कियनवा අපි මේ විදියට හිටියේ නැත්තම් අපිට මේ හැඟීම දැනෙන්නේ නැහැ. මිතාලි නැන්දා, රාජය, ගගනය, ශනායක්ක, ආච්චි, ඉන්දුවාච්චි මේ හැමෝමත් එක්ක ඉන්න එක සතුටුයි කියලා. කියනවා ආච්චි. ඔයත් එක්ක ඉන්න එකත් සතුටුයි පුතේ. ඔයත් හොඳ කෙනෙක් කියලා. කියනවා හොඳයි ඉන්න ඕනේ හොඳයි අත් එක්ක. හැබැයි මීට පස්සේ සූරජ්ට නම් අපෙන් හොඳක් වෙන්නේ නැති වෙයි කියලා ඉන්දුවාච්චි කියනවා. කියනවා අපි හැමදාමත් ජයගත්තා ඒ විදියට හැමදාමත් ජයගමු කියලා එහෙම කිව්වට පස්සේ මේ වෙලාවේ දිශා hina වෙනවා කියනවා ඔයාලා දෙන්න හැමදාමත් ආදරෙන් ඉන්න ඕනේ ශනායයි ගගන් වගේ ඒ විදියටම දිශා හැමදාමත් ඔයාලා ආදරෙන් ඉන්න කියලා ආච්චි කියනවා
ඉන්දුආච්චි කියනවා මම වැඩියෙන්ම කැමති පුතේ ඔයාගේ හිනාවට. ඔයාගේ හිනාව මුල ගයක්ම වුණත් ලස්සන කරන්න පුළුවන් කියලා. එහෙම කියද්දි දිශා හිනා වෙනවා. කියනවා අන්න ඔය හිනාව ගැන තමයි මම කිව්වේ කියලා මේ වෙලාවේ ඉන්දුආච්චිත් හිනා වෙමින් කියනවා. කියනවා ඔයාලා දෙන්නටම දෙවියන්ගේ ආශිර්වාදය ලැබෙන්න ඕනි කියලා. කියනවා හැමදාමත් හිනා වෙලා ඉන්න කියලා. ආච්චි කියනවා මම හැමදාමත් ප්‍රාර්ථනා කරනවා ඔයාලත් ඔයාලගේ ආදරේ ඒ විදිහටම ආලට තියෙන්න ඕනි කියලා. සූරජ් කියනකෝ ගගන් අයියා ශනාය අයියා කියලා. කියනවා ආච්චි මන්නම් ඒ දෙන්නව ටික වෙලාවක ඉඳන් දැක්කේ නැහැ කියලා. ඉතින් ගගන් ශනාය සූරජ්ගේ දිශාගේ මංගල රාත්‍රියේ සරසන්නේ හැලයි කාමරේ සරසමින් තමයි ඉන්නේ. මේ වෙලාවේ කියනවා ඉක්මන් කරන්න අර දෙන්න එන්න කලින් අපි සරසන්න ඕනි කියලා. කියනවා මමත් මට පුළුවන් ඉක්මනින් තමයි මේ කරන්න කියලා. එහෙම කියලා ශනායව වැළඳ ගන්නවා මේ වෙලාවේ ගගන්. කියනවා ඔයා ඔය මොනාද කරන්නේ? මෙතන අපි දෙන්නගේ කාමරේ නෙවෙයි මේක. මේක සූරජ්ගේ දිශාගේ මංගල රාත්‍රියේ සරසන්න තියෙන්න කියලා. ඉතින් අපේ ආදරෙත් මේ කාමරේ තිබ්බම එයාලගේ ආදරෙත් තව තවත් වැඩි වෙයි කියලා තමයි ගගන් කියන්නේ. කියනවා මේ වෙලාවේ ශනාය මේ මෙතන විකාර කරන්න වෙලාවක් නැහැ. අපි අපිට අවශ්‍ය වුණ වැඩේ කරමු. මේ දෙන්න එන්න කලින් අපි මේ කාමරේ ඉක්මනට සරසලා තියමු කියලා තමයි ශනාය කියන්නේ. ආම කියමින් දෙන්න කාමරේ අස් කරද්දි එකපාරටම ගගන් කාමරේ දොර වහනවා. ශනාය ඇතින් හිටන් තමයි ඉන්නේ. ඊට පස්සේ ගගන් ශනායට එන්න එන ලං වෙනවා. මේ වෙලාවේ ශනාය එන්න එන දුරස් වෙද්දි ගගන් ලං වෙනකොට එකපාරටම ගගන් එයාගේ ළඟට ඇවිත් ශනායත් එක්ක ආදරයෙන් වෙලෙනවා. මේ වෙලාවේ ගගන් එයාගේ ඇඳුම ඒ කියන්නේ යාගේ ටී ෂර්ට් එක ගලවලා දෙනවා ශනායට. ශනාය එක ආදරයෙන් නිඹමින් තමයි ඉන්නේ. මේ දෙන්න දෙන්නගේ ආදරයෙන් වැළමෙන් ඉද්දි එකපාරටම ගගන්ගේ අතින් බැලුම් බෝලයක් පිපිරෙනවා. මේ හැමදේම ගගන්ට මතක් වුණ දේවල්. ඒ කොහොම නමුත් ගගන් රෝසමලක් අරගෙන ශනායගේ පිටට තට්ටු කරනවා. මේ වෙලාවේ ශනාය කියනවා මොකදනේ මේ මොකද මේ කරන්න හදන්නේ කියලා. එහෙම කියලා ශනායගේ මූණට රෝසමල තියමින් කියනවා බැලුම් බෝලයක් අරගෙන හාට් එකක් වගේ තියෙන අරගත්තට පස්සේ ශනායක උඩියවනවා. කියනවා මෙතන අපිට ආදරය කරන්න වෙලාවක් නෑ ගගන් මොනාද ඔය කරන්නේ කියලා. ඉතින් ගගන් ශනායගේ ඔළුවට රෝසමල් පෙති හලමින් ශනායව ආයමත් යාගේ තුරලට වැළඳ ගන්නවා. ඉතින් මේ දෙන්න එහෙම ආදරයෙන් ඉද්දි එකපාරටම ශනාය වුණත් ගගන්ගේ ළඟට එනවා. කියනවා ඔයා කොච්චර ලස්සනද, ඔයා තමයි මගේ පණ, ඔයා හැමදාමත් මාත් එක්ක ඉන්න ඕන කියලා මේ වෙලාවේ ගගන් ශනායට තව තවත් ලං වෙනවා. ඔය විදිහට තමයි මේ දෙන්නගේ ආදරේ වෙන්නේ. කියනවා ඔයා මට උත්තරයක් දෙන්න කියලා. ශනාය කියනවා ඒකට මේ වෙලාවක් නෙවෙයි කියලා. ශනාය කියනවා මගේ කරාබුව කොහෙද, මගේ කරාබුව මෙතන වැටිලා කියලා. කියනවා මෙච්චර රොමෑන්ස් වෙලා ඉද්දි මෙයා මෙතන කරාබුවක් ගැන අහනවා කියලා. කියනවා මගේ එක කරාබුවයි මගේ කනේ තියෙන, අනිත් කරාබුව නැහැ කියලා. කියනවා අපි දෙන්න විතරනේ මේ කාමරේ හිටියේ කියලා. කියනවා මෙතන ආදරය කරන්න වෙලාවක් නැහැ, මේක සූරජ්ගේ දිශාගේ කාමරේ, මගේ කරාඹුවක් එයාලට හම්බුනත් එයාලා මොනා හිතයිද කියලා කියනවා. කියනවා ගගන් එයාලා මොනා හිතන්නද කියලා. කියනවා ශනාය ඇයි අනේ වට තේරෙන්නේ නැත්තේ, එයාලා මොනව හිතයිද? මම කරාඹුවක් මේ විදිහට බිම වැටිලා අපි දෙන්න මොනා කරයි කියලා හිතුවත් දන්නේ නැහැ කියලා කියනවා. කියනවා පොඩ්ඩක් කරාඹුව හොයන්න කොතන හිටන් ඉන්නේ, ඇයි මං කියන දේ තේරෙන්නේ නැත්තේ කියලා කියනවා. කියනවා මොකද්ද ප්‍රශ්නේ, මෙහෙට එන්නකො මගේ ළඟට කියලා ශනායව ආයෙමත් ළඟට ගද්දී ශනාය කියනවා ඔයා යන්න, මගේ කරාබුව මට හොයන්න ඕනේ, මට කරාබුව හොයන්න උදව් කරන්න කියලා. මේ වෙලාවේ ශනාය එහෙම කියද්දි ගගන් ඉඳ ගන්න එතන තිබ්බ පුටුවක කියනවා මට බෑ මං හොයලා දෙන්නේ නැහැ කියලා. මේ වෙලාවේ ගගන් කියනවා මං හොයලා දුන්නොත් ඔයා මට මං කියන දේ ඔයා කරන්න ඕනේ කියලා. කියනවා හරි එහෙනම් ඔයා මට හොයලා දෙන්නකෝ මං ඔයා කියන දේ කරන්නම් කියලා. මේ වෙලාවේ ගගන් එකපාරටම බිම තිබ්බ කරාබුව එකපාරටම යාගේ අතට ගන්නවා. කියනවා මේ තියෙන කරාබුව දැන් ඔයා මං කියන දේ අහන්න ඕනේ, එන්න මගේ ළඟට කියලා කියනවා. කියනවා ඔයා ඔය අතේ තියාගෙනම නේද කරාබුව දුන්නේ කියලා කරාබුව ඉල්ලනවා. කියනවා එන්නකෝ කියලා කියනවා ශනායට. ඔහොම කියලා එකපාරටම ගගන් ශනායව ආයමත් එයාගේ ළඟට අරගන්නවා. ඊට පස්සේ ගගන් ශනායගේ ළඟින් ඉඳලා ශනායට අර වැටුණු කරාබුව ශනායගේ කනට දානවා. මේ වෙලාවේ ඔහොම කනට කරාබුව දාමින් ඉද්දි ගගන් තවත් එන්න එන්න ශනායට ලං වෙනවා. මේ වෙලාවේ
කියනවා ෂනායා ආව් රිදෙනවා කියලා කියනවා ඔයාට මං කවදාවත් රිද්දන්නේ නැහැ කියලා ගගන් කියනවා හරි වාමට රිද්දන්න ඕනේ නැහැ දැන් මේ කාමරේ ඔයාම අස් කරගන්න මං මෙතනින් යනවා යන්න කියලා මේ වෙලාවේ ෂනායා කියලා ගගන්ව තල්ලු කරලා දාලා ෂනායා කාමරෙන් එළියට යනවා ඒ වෙලාවේදී ගගන් hina වෙමින් තමයි ඉන්නේ ඒ කොහොම නමුත් ආලියා ආලියා මේ වෙලාවේ ලෑම්ප් එක ඕෆ් කරමින් ඔන් කරමින් කල්පනා කරන්නේ ගගන් ෂනායාට කියපු දේ ඒ කියන්නේ සූරජ්ගේ දිශාගේ මංගල රාත්‍රිය සරසන්න එන්න කියපු දේ මේ වෙලාවේ ආලියා කල්පනා කරනවා මං ඉද්දී මම යාළගේ මංගල රාත්‍රිය ගිනි තිබ්බා මං කොහොමටත් යාළට ඒ වගේ දෙයක් නම් කරන්න ඉඩ තියන්නේ නැහැ කියලා මේ වෙලාවේ ආලියා ඉතාමත් වෛරයෙන් කියනවා බලාපොරොත්තු වෙමු ඉදිරියට ආදරේ මං ආදරේ තුලින් ඉදිරියට